ළමයි මම මේ ඔය මේ ළඟදී මං කියන්නම් කතාවක්. මගේ යාළුවෙක් මං ඌ ගැන හැමදාම කියනවා නිමන්ත. හරිද? නිමන්ත ගෙදර ගිහිල්ලා හිටපුවම මේ ළඟදී නිමන්තගේ තාත්තා ඇවිල්ලා රමිත පුතා මේ කොහොමද කියලා කතා කරනවා දැන් මාත් එක්ක ටික කාලෙකින් දැන් අවුරුද්දකින් විතර. මට කිව්වා මේ පුතා පොඩි කතාවක් කියන්න එන්නකො කියලා මේ මරුවේ අංකල් හරිද රයිට්? එයා අර ධර්මය ෆලෝ අප් කරන එහෙම අර දැන් විශ්‍රාම යන්න ඕන වෙන්න ඉන්න එහෙම එක්කෙනෙක් ඩොක්ටර්. හරිද? මේ මට කිව්වා පුතා සතුට උපදවා ගන්න ක්‍රම තියෙනවා කිව්වා දෙකක්. හරිද? මම මේ ඔයාලට කියන්නේ. පළවෙනි ක්‍රමය තමයි ඩොපමීන්. හරිද? ඩොපමීන් කියලා කියන්නේ අපි තාවකාලිකව මම මේ කතාව මෙතන කියන්න ඉතුරු කරගත්තේ. හරිද? මම මෙච්චර කාලයක් කියපු කතා ටිකට අමතරව මේ කියන්න ඉතුරු කරගත්ත කතාව. හරි. තාවකාලිකව මේ මොනවාද අපි මොන හරි භෞතිකමය දේවල් වලින් ඔයා උදාහරණයක් විදිහට අයිස්ක්‍රීම් එකක් කනවාට සතුටුයි. අයිස්ක්‍රීම් එක කාලේ ඉවරුණාට පස්සේ මං අයිස්ක්‍රීම් එක කෑවනේ කියලා සතුටුයි. ටික කාලයක් යද්දි තව අයිස්ක්‍රීම් එකක් තිබ්බනම් හොඳයි කියලා සතුටුයි. අන්න එහෙම අර ස්පයික්ස් තාවකාලික සතුටක් ඉපදෙනව නැතුව යනවා. ආයේ ඒකම කරලා ආයේ ඒ සතුට ගන්න පුළුවන්. ආයේ ඒකම කරලා ආයේ ඒ සතුට ගන්න පුළුවන්. අන්න ඒව තමයි ඩොපමින් කියන්නේ. හරිද? දෙවෙනි එක සෙරටොනින් කියලා හෝමෝන් එකක් තියෙනවා. හරිද? අන්න ඒ සෙරටොනින් කියන හෝමෝන් එකෙන් සතුට උපදව ගන්න පුළුවන්. හරිද? රයිට්. ඒ කියන්නේ ඒකෙන් වෙන්නේ දීර්ඝ කාලීනව සතුට පවතින එක. ඔයා හිතන්න ඔයාගේ සාක්කුවේ 50ක් තියෙනවා. කවුරු හරි මිනිස්සෙක් අපි හිතමු ඇත්තටද බොරුවටද දන්නේ නෑ. ළඟට ඇවිල්ලා ඉල්ලනවා මෙහෙමයි මහත්තයා මට මෙහෙම වුණා. පර්ස් එක නැති වුණා, බස් එක යන්න 50ක් නෑ, බැරිද ගන්න? ඔයා 50 දෙනවා. හරිද? ඌ ගිහිල්ලා සමහරට ඒකෙන් අපි දන්නේ නෑ ඌ සිගරට් එකක් බොනවා මං දන්නේ නෑ. හරිද? ඒක ඌගේ වැඩක් නේ. අර 50 දුන්නට ඔයාට සතුටු නැද්ද? සතුටු වෙන්නේ. ඔයාට හැමදාම කල්පනා කරලා ඉවරලා මතක් කරලා සතුටු වෙන්න බැරිද මං 50ක් දුන්නා කියලා ඉවරලා? පුළුවන් නේ. හරිද? දැන් ඔයා කල්පනා කරන්න මැරෙන මොහොතේ ඔයාට මතක් වෙන්නේ අර ඩොපමීන් වලින් හදාගත්ත එකද සෙරටොනින් වලින් හදාගත්ත එකද? දෙවෙනි එකනේ. ඔයාට කවදාවත් අයිස්ක්‍රීම් කෑවනේ මං ජීවිතේ කියලා ඉවරලා සතුටු වෙලා මැරිලා යන්න බෑනේ. මැරෙන මොහොතේ. ඒ වුණාට අර මනුස්සයට 50ක් මං දුන්නනේ කියන එක මතක් වෙනවනේ දැන් අන්තිම මොහොතේ. හරිද? මිනිස්සු සතුට උපදවා ගන්න ඕනේ අන්න ඒ වගේ දේවල් වලින් කියලා ඉවරලා මේ මට කියනවා නිමන්තගේ තාත්තා. පස්සේ මං කල්පනා කරා මාර කතාවක් නේ කියන්නේ කියලා. ඇත්තටම හරිද රයිට්. මං මගේ ජීවිතේ සමහර අවස්ථාවලදී සතුට ඒ අංකල් උදාහරණ වශයෙන් කිව්වා පුතා ඔයාලා රට යන එක ඔයාලා ඔය රෑට කන්ඩ බොණ්ඩ යන එක රවුමක් දාන එක ඒ ඔක්කොම ඩොපමීන්. හරිද? ඔයාලා කට්ටිය එකතු වෙලා බලන්න නම් සෙරටොනින් වලින් සතුට උපදවා ගන්න බලන්න යාළුවෝ සෙට් එක. තාත්තා කෙනෙක් වශයෙන් උපදෙසක් දෙන්නේ අමාරු. හරිද? සුපිරි. හරිද? මේ මොනවද කට්ටිය එකතු වෙලා දුවන්න යන්න කිව්වා. දුවපුවාම මේ ශරීර සෞඛ්‍ය යහපත් තත්ත්වයට පැහැරෙනවා කිව්වා. ඒක සදාකාලිකව සතුටු වෙන්න පුළුවන් කිව්වා මේ Tamanට ලෙඩක් දුකක් හැදුන්නේ නෑ කියලා. හරිද? පීනන්න යන්න කිව්වා පුළුවන් නම් පූල් එක. පීනන්න ඕනේ නෑ බැහැලා ඉන්න කිව්වා ගිහිල්ලා පුළුවන් නම්. සල්ලි තියෙනවනේ. සල්ලි වියදම් කරන්න කිව්වා එහෙම දෙයකට. හරි. එතකොට මේ අර කැලරි බර්න් වෙලා ඉවරලා සෞඛ්‍ය යහපත් වෙනවා කියලා කිව්වා. මං කල්පනා කරා පහුගිය අවුරුද්දේ මං මොනවද ඩොපමීන් වලින් ගත්ත සතුටු, මං මොනවද මේ සෙරටොනින් වලින් ගත්ත සතුටු. ඇඩ්‍රිනලින් වලින් සතුටු වෙන්නත් පුළුවන් ඈ. මං ඒක ගත්තේ නෑ. හරිද? මං ඒක ගත්තේ නෑ. ඇඩ්‍රිනලින් වලින් සතුටු වෙන උන් තමයි අර එකපාරට උඩකට ගිහිල්ලා වෙලා බිම් බැහැලා සතුටු වෙන්නේ. ඒක අන්තිම අමාරු වැඩක්. බයික් එකේ 350ට යන්නේ. මැරෙයිද නැද්ද කියලා බලන්න නැතුව. ඒ ඇඩ්‍රිනලින් වලින් සතුටු වෙනවා. හොඳ නැති වැඩක් ඒක. හරිද? රයිට්? හොඳම නැති වැඩක් ඒක. හරි? ඒක මං ගත්තේ නෑ මං ඒක මට මතක් වුණා. හරිද? මට ළමයෙක් කියන්නේ. මට මතක් වුණා මං ගත්තේ නෑ. එනිවේ. ඔයාට පුළුවන් හොඳට මහන්සි වෙලා ඉවරලා රිසල්ට් එකක් ගන්න. මොනවද? මේ ෆෝන් එක බලනකොට TikTok එකක් බලනකොට ඩොපමින් චුට්ටක් එනවා. ඊළඟ එකේ තව එකක් එනවා. ආයෙ එනවා. සෝෂල් මීඩියා වල තව චුට්ටක්. ඒක නවත්තන්න දැන්. ඔයා හොඳට කල්පනා කරන්න ඔයා ජීවිතේ දැන් අද උදේ ඉඳන් හවස වෙනකන් සතුට උපදවා ගත්ත ක්‍රම මොනවද කියලා ඉවර. පාඩම් කරනකොට සතුට උපදවා ගන්න පුරුදු වෙන්න. හරිද? මේ ටිකේ මහන්සි වෙලා වැඩ කරලා ඒ ලෙවල් වලට ගිහලා පේපර් එක හොඳට ලියලා හොඳ ප්‍රතිඵලයක් ගන්නකොට ඒ එන සතුට උපදවා ගන්න පුරුදු වෙන්න. තමන් තුළින් පුරුදු වෙන්න. පුළුවන්. You can do this. හරි. මේ ටිකේ නම් ෆෝන් දැන් ඔය ගුරුවරු අර මුලින් කියන උපදෙස් තියෙන ෆෝන් එක අයින් කරන්න. හරිද? ඇෆෙයාර් එක නවත්තන්න, ඇෆෙයාර් එක නවත්තන්න එපා මේ ටිකේ. හරිද? රයිට්. ඇෆෙයාර් එක නවත්තපුවම වෙන්නේ ඒ මනුස්සයා නෑ කියලා වෙලා කනගාටු වෙනවා. ඇෆෙයාර් එක පොඩ්ඩක් පෝස් කරන්න පුළුවන් නම් මනුස්සයාට අනිත් මනුස්සයාට කියන්න මම මේ දෙන්නම නම් අවුලක් නෑ. විභාගෙක ඉන්නේ පොඩ්ඩක් පාඩම් කරමු මේ ටිකේ රෙද්දවල් කරන්න නැතුව. හරි. මේ ෆෝන් එක පොඩ්ඩක් පැත්තකින් තියන්න, නොටිෆිකේෂන්ස් ඔෆ් කරන්න. සෝෂල් මීඩියා ඇප් වලින් පුළුවන් නම් අයින් වෙන්න පුළුවන්. හරිද? මේ වෙලාව මොකද්ද? මේ තමන්ගේ දවසේ පැය 24, පැය 24න් 8ක් අනිවාර්යෙන් ඔයාට ගුරුවරු කියයි උදාහරණ වලට කතා. යාළුවෙක් හිටියා පැය 2යි නිදාගත්තේ. හරිද? යාළුවෙක් හිටියා විභාගෙ ලං වෙලා අතක් කැඩුනා. හරිද? යාළුවෙක් හිටියා විභාගෙ ලං වෙලා ගෙදර මිනිස්සෙක් මොකක් හරි අසනීපයක් වුණා, නැත්තම් කවුරු හරි නෑදෑයෙක් නැති වුණා, මල ගෙදරක් තිබ්බා. ඒ මරු කතා තියෙනවා අන්තිම කාලේ ඒ ගුරුවරුගේ. ඔය එක රෙද්දක්වත් අපිට වැඩක් නෑ. හරිද? ඔයා දවසට පැය 7ක් හෝ 8ක් නිදා ගන්න ඉස්සෙල්ලා මං කියන එක අහලා.. හරිද? මං දැනටත් කියන්නේ ඔයාට හෙට විභාග කියන්නකෝ. අද ඔයා නිදා ගන්න. ගුරුවරු කියයි ඔයා හෙට උදේ රෑ වෙනකම් පාඩම් කරලා කියලා විභාගෙ ලියලා ඇවිල්ලා නිදා ගන්න. පුළුවන් නම් කමකුත් නෑ. හරිද? හැබැයි ඒක කරන්න ඔයා ඊට කලින් දවස් ටිකේ නිදාගෙන තියෙන්න ඕන. ඔයා එහෙම හැමදාම කර කර හිටියා නම් එදාට ඔයාට විභාගෙට ඔයාට නින්ද යන්නේ ඊට පස්සේ. ඔයා විභාගෙ වෙනදට ලියන වේගෙන් ලියන්න බෑ. වෙනදට ෆෝකස් වෙන විදිහට ෆෝකස් වෙන්නේ නෑ. හරිද? රයිට්. මේ මං අර දේශපාලන වේදිකාව කතාවක් කරන්න ගිහලා වෙලා මට කෙලවුණා මතකද? හරිද? ඒ කෙලවෙන්න ඒක හේතුවක් තමයි මං ඊට පැය 48ක ඉඳන් නිදාගෙන තිබ්බේ නෑ. ඒක හේතුවක් ඈ. සමහරවිට නිදාගෙන තිබ්බනම් මං ඔය මොන හරි මට විතර බයිලයක් කියලා එනවා. එහෙම කියන්නත් මොකුත් මට මතක් වුණේ නෑ. හරිද? මං ඊට පස්සේ කිව්වා මට කතා කරන්න බෑ වගේ මං එන්නම් කියලා. පස්සේ. හරිද? බායි කියලා ආවෙ එන්න බං. හරිද? මිනිස්සු හිනා වෙන්නේ නැති. කමක් නෑ. හරිද? අපි දැන් මේ කතා කර මිනිස්සුනේ. හරිද? හරිද? නිදියන් තිබ්බ නැති එක හේතුවක්. හරිද? මේ පහුගිය දවස් දෙකේ මට තිබ්බ වැඩත් එක්ක නිදා ගන්න හම්බුන්නේ නෑ. හොඳට නිදා ගන්න මේ ටිකේ. හරිද? ඔයාට වැඩක් නැති හැම වෙලේම හරිද? වැඩක් නැති හැම වෙලේම නිදා ගන්න. ඒ කියන්නේ ඔයාට පාඩම් කරන්න බෑ. මහන්සි හරිද? ඔයාට කම්මැලි නිදා ගන්න. ඇයි? ඔයා කම්මැලි කියලා ෆෝන් එක අතට ගත්තොත් ඩිස්ට්‍රැක්ට් නෙවෙන්නේ අපරාධේ. ඒ වෙලාවේ නිදා ගන්නකො. ඒ වෙලාවේ නාන්නකො ගිහිල්ලා පොඩ්ඩක්. නින්ද යන්නේ නෑ කියන්නේ නින්ද යන්නෙත් නෑ. නෑ එහෙම නම් වෙන්නේ නෑ. හරිද? නාන්න දවසකට එක පාරක්. දත් මදින්න උදේට. ඒ දත් මදින්න ඇවිල්ලා මේ රෑටත් දත් මදින්න. ඇයි? දත් පණුවෝ කයි කියලා නෙමෙයි. හරිද? උදේ නැගිටිනකොට ෆ්‍රෙෂ් එකේ නැගිටින්න පුළුවන්. තමන් පාඩම් කරන තැනට හුලන් ටිකක් එන්න ජනේලයක් කරලා තියන්න. හරිද? ඊට පස්සේ හුලන් ආවට පස්සේ නම් ජනේල වහ ගන්න. කමක් නෑ. ඩිස්ට්‍රැක්ෂන්ස්. හරිද? මේ මේ වෙනම තැනක් වෙන් කරගන්න පාඩම් ගන්න අත්‍යවශ්‍ය කාරණා ටික විතරක් ගන්න. ඕන නැති ඒවා ටික අයින් කරන්න. හරිද? හැම එකම කරන්න වෙලාව නෑ මේ වෙලේ. හරිද? ඔයා පන්ති දෙකකට යනවා නම් දෙකම කරන්න වෙලාවක් නෑ මේ වෙලාවේ. එකක් තෝරගන්න. දැන් ඉවරයි පන්ති. හරිද? මේ මේ මහන්සි වෙන්න ඉතින්. හරිද? ඔයා සමහර වෙලාවට පහුගිය අවුරුදු දෙකේ මහන්සි වුණාට වඩා මේ මාසේ මහන්සි වෙන්න පුළුවන් වෙයි. හරිද? පහුගිය අවුරුදු දෙකේ දවසට පැය ගානේ මහන්සි වෙනවා නම් මේ මාසේ ඔයා දවසට පැය 14 15 ගානේ මහන්සි වෙනවා නම් සමහර වෙලාවට දවස් 15 සති දෙකක වැඩ දවසෙන් වෙනවා. එතකොට දවස් 30න් සාමාන්‍යයෙන් සති 60ක වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න වශයෙන් අවුරුද්දක වැඩ කර හැකි. හරිද? ඒ හින්දා මේ කාලය තමයි වැදගත්. කාලය කළමනාකරණය කර ගැනීම තමයි වැදගත්. මහන්සි වෙලා වැඩ කරන්න හොඳ ප්‍රතිඵලයක් ඔයාලට ගන්න පුළුවන්. හරි. ඉතින් මේ නිදියන්න නිදියන්න පැය 8ක් 9ක් පැය 8ක් 7ක් නිදියන්න 7ක් 9ක් 10ක් නිදියන්න එපා වැඩි. Too much. කොච්චර නිදියාවත් නිදිමතයි ඈ. ඇහැරෙන්න වෙලාවට. හරිද? ඔයා මුළු දවසම නිදියලා බලන්නකෝ. ඒත් නිදිමතයි. ඇයි ඒ ස්ට්‍රෙස් නේ? නැගිට්ට ගමන් ඔයාට විභාගයක් තියෙනවා නිදාගත්ත ගමන් විභාගයක් නෑ. හරිද? එතකොට කෙලින්ම ඔළුවෙන් ප්‍රිෆර් කරනවා එහෙනම් නිදා ගන්නවා කියලා. හරිද? ඒ ඇවිල්ලා අර බේසික් ඉන්ස්ටින්ක්ට්ස් මිනිස්සුන්ගේ. තමන්ට මොකද ත්‍රෙට් එකක් තිබ්බ ගමන් ත්‍රෙට් එක අයින් කරලා දුවන්න තමයි මිනිස්සු මේ වයර් වෙලා තියෙන්නේ. හරිද? ඔයා හිතන්නකෝ අලියෙක් දැක්කම දුවනවා අලියෙක් එනවා නම් පස්සෙන් පන්න. ඒක ඔයා හිතලා දුවන්න ඕනේ නෑ ඔටෝමැටිකලි දිව වෙන්නේ. ඒ වගේ තමයි අරක. විභාගයක් පේනකොට දැන් ඉස්සර ප්‍රයිමල් ඒජ් එකේ තිබ්බ මිනිස්සුන්ට තිබ්බ ප්‍රශ්න වල එනවා ඇඟට. ඒවා අපිට නෑනේ. හරිද? අපිට තියෙන ප්‍රශ්න මොනවද? විභාගයක් තියෙනවා ලබන සතියේ. අන්න ප්‍රශ්න. එතකොට මේ ප්‍රශ්න දැක්කහම ඉස්සර මිනිස්සු වලහ දැකලා දුවනවා වගේ තමයි ඔයාට විභාග දැකලා නිදා ගන්න හිතෙන්නේ. හරිද? ඒ තමයි මිනිස්සුන්ගේ මෙකැනිසම් එක හැදලා තියෙන විදිය. හොඳට බලන්නකෝ එක්සෑම් එක ඉවරලා අන්තිම දවසේ ආවට පස්සේ නින්ද යනවද කියලා ලොවෙත් නින්ද යන්නේ නෑ හරිද? එතකොට තියෙන්නේ ඩිමාන්ඩ් ප්‍රශ්නයක්. හරිද? අපි මලින්ද සර් ඔය කතාව කියනවා ඉස්සර. ඩිමාන්ඩ් ප්‍රශ්නයක් තියෙනවා. ඔයාට මේ වෙලාවේ ඩිමාන්ඩ් නින්ද. නිදා ගන්න බෑනේ. එහෙනම් නිදා ගන්න හිතෙනවා. හරි? අර වගේ ඉන්ස්ටින්ක්ට් එකක් තියෙන ඉතල. ඒක කඩලා අයින් කරන්න. හරිද? නිදියන්න පැය අටක්. නිදියල වෙලාවට ඇහැරෙන්න. ඇහැරලා කල්පනා කරන්න මං පැය අටක් නිදාගත්තනේ ඒ ඇති. දැන් ඔයා නිදිය ගත්තේ නැත්තම් නේ ප්‍රශ්නේ තියෙන්නේ. පැය දෙකක් නිදාගෙන ඇහැරලා වැඩ කරනවා. තේරුමක් නෑ. එතකොට හිතෙන්නේ බෑ මං පැය දෙකක් නිදාගත්තා මදි ඇති. හැමතිස්සෙම හිතෙනවා. නෑ ඔයා වෙලාවට නිදාගෙන වෙලාවට නැගිටින්න. හරි?.